අද මම ඔයගොල්ලන්ගේ චූටි බබාලට ෆෝනික් සවුන්ඩ්ස් වලින් වචන රීඩ් කරන විදිය බොහොම සරලව කියලා දෙනවා. I අකුරෙන් එනවා I සවුන්ඩ් එක. අපි බලමු දැන්. එතන කොන්සනන්ට් එක තියෙනවා. මේ කොන්සනන්ට් එකෙන් හල් කිරීමේ ශබ්දය ආවට හල් කිරීමේ ශබ්දය නෙවෙයි අපි ප කියලා බබාට පහසු වෙන විදියට බොහොම සරල විදියට මේ වචන කියන්න පටන් ගනිමු. p i n pin. මෙතන හල් කිරීම අතෑරලා අපි ට කියලා කියමු. ට i n tin. දැන් අකුරු අරගෙන ඒ අකුරු පාට අකුරු වලින් බබාලට මෙන්න මේ විදියට සවුන්ඩ් එක තියමු. ට hit. p i t pit. l i t lit. f i t fit. b i t bit. දැන් අපි තවත් ටිකක් රීඩ් කරමු මේ විදියට. f in fin. p in pin. s in sin. b in bin. v in win. දැන් ටික ටික බබාට පුළුවන් වෙනවා කොහොමද මේව රීඩ් කරන්න කියලා. දැන් අපි අවසාන අකුර ජීවි. G අකුරෙන් බලමු කොහොමද එන්නේ කියලා. p i g pig. b i g big. v i g wig. f i g fig. අපි E සවුන්ඩ් එක ඉගෙන ගත්තා. ඊළඟ දවසේ අපි ඉගෙන ගනිමු O සවුන්ඩ් එක. සුබ දවසක්.